පින්වත්නි ආනාපාන සති භාවනාව කායානුපස්සනාදී සතර සතිපට්ඨාන ධර්මයන් වැඩෙන ආකාරයෙන් ප්‍රගුණ කිරීම තුළින් මහත්ඵල මහාංශංශ භාවයක් ලැබෙන බවත් ඒ වගේම සීලූම මාර්ගඵල ඒ තුළින් උපදවාගත හැකි බවත් බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට ඇති ආකාරය අප පසුගිය දේශනාවේදී ඉදිරිපත් කළා ප්‍රකාශ කළා. සමහර විට මේට ඒක මතක ඇති. කාය වේදනා චිත්ත ධම්ම කියන වචන හතරට අනුපස්සනා කියන වචනේ එකතු කිරීමෙන් තමයි කායානුපස්සනා ආදී වචන හැදෙන්නේ. මොකක්ද මේ අනුපස්සනා කියන්නේ? පංචස්කන්ධයේ යථා තත්ත්වය යථා පරිදිම අවබෝධ කරගත හැකි වන ආකාරයෙන් පංචස්කන්ධ ධර්මයන් නුවණින් විමසා බැලීම, නුවණින් විමසා දැකීම කියන එකයි අනුපස්සනා කියන එකේ ප්‍රායෝගිකම අර්ථය. ප්‍රධාන වශයෙන් අනුපස්සනා ක්‍රම 18ක් පටිසම්භිදා මග්ගපාළියේ දැක්වෙනවා. ඒ අතුරින් අනුපස්සනා ක්‍රම 7ක් බුදුරජාණන් වහන්සේ විසින් විවිධ සූත්‍රවල දක්වා තිබෙනවා. ඒ 7 තමයි අනිච්චානුපස්සනාව, දුක්ඛානුපස්සනාව, අනාත්මානුපස්සනාව. එතන කොටස් තුනක් අනිත්‍ය, දුක්ඛ, අනාත්ම. මේක මේ ඇයට පාසයෙන් මතක තබා ගන්නට පුළුවන්. තව 4ක් තිබෙනවා. නිච්චිදානුපස්සනාව, විරාගානුපස්සනාව, නිරෝධානුපස්සනාව සහ පටිච්චසමුප්පාදානුපස්සනාව කියලා. මේ අනුපස්සනා ක්‍රම 7 අතරින් අනිච්චානුපස්සනාවත්, විරාගානුපස්සනාවත්, නිරෝධානුපස්සනාවත්, පටිච්චසමුප්පාදානුපස්සනාවත් ආනාපාන සති භාවනාව විස්තර කරන විට බුදුරජාණන් වහන්සේ විසින් ධම්මානුපස්සනාව කොටස යටතේ පැහැදිලි ලෙසම දක්වා තිබෙනවා. අනිච්චානුපස්සේ යස්සසාමේ සික්කති, අනිච්චානුපස්සේ පස්සසික්ඛාමිති සික්කති ආදී වශයෙන් ඒ කරුණ දැක්වෙන්නේ. මේ සත්‍යනුපස්සනා ධර්මයන් වැඩෙන ආකාරයෙන් භාවනා කරන්නට අවශ්‍ය වෙන නියම් යාමට කෙනෙකු තුළ අපේක්ෂාවක් තිබෙනවා නම් කවර භාවනාවක් කළත් විදර්ශනා වශයෙන් මේ භාවනාව ප්‍රගුණ කරන විට මේ සත්‍යනුපස්සනාව ධර්මයන්ම වැඩි යුතු වෙනවා. එම නිසා මේ පිළිබඳ ඉතා සුළුවෙන් හෝ අවබෝධයක් ඇති කර ගැනීම යෝගාවචරයන්ට ඉතාමත්ම ප්‍රයෝජනවත් වන කරුණක්. අප මෙහිදී මේ පිළිබඳ විස්තරයක් විශේෂයෙන් ඉදිරිපත් කරන්නේ නැහැ. මේ පිළිබඳව අප කලින් දේශනා ඉදිරිපත් කර තිබෙන නිසා අද ඒ පිළිබඳ සුළු හැඳින්වීමක් පමණයි කරන්නේ. ආස්වාද ප්‍රස්වාස, ඒ වගේම ආස්වාද හා ප්‍රස්වාස සම්බන්ධව ඒකට ප්‍රතිබද්ධව පහළ වෙන පංචස්කන්ධ ධර්මයන්ොත් අනිත්‍ය වශයෙන් ප්‍රායෝගික ලෙස තමාම අත්දකින්නට ඕන, අවබෝධ කරගන්නට ඕන. පටිසම්භිදා මග්ගපාළියේ මෙන්න මෙහෙම දැක්වෙනවා පාඩයක් මේ සම්බන්ධයෙන්. අනිච්චතෝ අනුපස්සති නෝ නිච්චතෝ, අනිච්චතෝ අනුපස්සන්තෝ නිච්ච සංඤම් පජහති. දුක්ඛතෝ අනුපස්සති නෝ සුඛතෝ, දුක්ඛතෝ අනුපස්සන්තෝ සුඛ සංඤම් පජහති. අනත්තතෝ අනුපස්සති නෝ අත්තතෝ, අනත්තතෝ අනුපස්සන්තෝ අත්ථ සංඤම් පජහති. නිම්බින්දති නෝ නන්දති, නිම්බින්දන්තෝ නන්දිම් පජහති. විරජ්‍යති නෝ රජ්‍යති, විරජ්‍යන්තෝ රාගම් පජහති. නිරෝධේති නෝ සමුදේති, නිරෝධෙන්තෝ සමුදයම් පජහති. පටිනිස්සජ්ජති නෝ ආදීයති, පටිනිස්සජ්ජන්තෝ ආදානම් පජහති. මේන් අදහස් කරන්නේ අනිත්‍ය වශයෙන් සම්මර්ෂණය කරනවා, නුවණින් විමර්ශනය කරනවා, ප්‍රායෝගික වශයෙන් ඒක අත්දකිනවා. සුඛයක් වශයෙන් මේ පංචස්කන්ධ ධර්ම දකින්නේ. මෙසේ අනිත්‍ය වශයෙන් පංචස්කන්ධ ධර්මයන්ගේ යථාර්ථයේ යථා පරිදි අවබෝධ වෙන කෙනෙකුට අනිවාර්යයෙන්ම මේවයි නිට්ටයයි කියන සංඥාව දුර වේ යායුතුයි. ඒ වගේම දුකක් වශයෙන් මේ පංචස්කන්ධ ධර්මයන් විමසා බලලා ඒක පැහැදිලි ලෙස ප්‍රත්‍යක්ෂ අවබෝධ කරගත්තාට පසුව මේ පංචස්කන්ධ ධර්මය සුඛයි කියන සංඥාව අයින් කර ගන්නට ඕන. විශේෂයෙන්ම මේ පිළිබඳව මේ තේරුම් ගන්නට ඕන පංචස්කන්ධ ධර්ම කියන්නේ රූප, වේදනා, සංඥා, සංඛාර, විඥාන කියන කොටස් පහටම මේ දුකක් වශයෙන් දකිනකොට වේදනාව තුළ තියෙන සුඛ වේදනාවත් දුකක් වශයෙන් අවබෝධ කරගෙන ප්‍රත්‍යක්ෂ කර ගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ දක්වා තිබෙනවා සුඛ වේදනා දුක්ඛතෝ දත්තබ්බා කියලා. සුඛ වේදනාව දුකක් වශයෙන් දත යුතුයි කියලා. මේවා පිළිබඳව ඉදිරියේදී අප කරනු ලබන දේශනාවලදී මේ ආයත විස්තර දැනගන්නට පුළුවන්.
ඊළඟට අනාත්ම වශයෙන් අපි මේ පංචස්කන්ධ ධර්ම සම්මර්ෂණය කරන්නට ඕනේ. ඒ පිළිබඳ පැහැදිලි අවබෝධයක් ඇති කරගන්නට ඕනේ. අනාත්ම වශයෙන් අවබෝධ කරගන්නා විට මේ පංචස්කන්ධ රූපයේ තුල සත්‍යයක් නැත, ආත්මයක් නැත, මම කියලා කෙනෙක් ගන්නට නැත. ඒ වගේම මේවා හේතුඵල නිසා ඇති වෙන ක්‍රියාදාමයක් විනා වෙන ස්ත්‍රියක් හෝ පුරුෂයෙක් වශයෙන් ගන්නට කිසිවක් නැත කියන පැහැදිලි අවබෝධයේ පිහිටලා ඒ අවබෝධයේ ප්‍රත්‍යක්ෂ වශයෙන් අත්දකින විට තමාගේ සිත තුළ පවත්නා වූ ආත්ම සංඥාව දුරු යන්නට ඕන. එතකොට ඒ ආකාරයෙන් අනිච්චානුපස්සනාව, දුක්ඛානුපස්සනාව, අනාත්මානුපස්සනාව කියන අනුපස්සනා තුන ප්‍රධාන වශයෙන් වැඩි යුතුම අනුපස්සනා ක්‍රම තුනක්. මේ අනුපස්සනා ක්‍රම තුنين පමණක් වත් කෙනෙකුට නිර්වාණ ධාතුව අවබෝධ කරගන්නට පුළුවන්. එසේ නොමැති වෙන අයට තවත් දීර්ඝ වශයෙන් මේ අනුපස්සනාව වැඩිම ප්‍රයෝජනවත් වෙනවා. එමේ නිසා නිබ්බිදානුපස්සනාව වඩන්නට ඕන. නිබ්බිදාව කියන්නේ කලකිරීම. නිම්බින්දති නෝනන්දති නිම්බින්දන්තෝ නන්දින් පජහති. මේ පංචස්කන්ධ ධර්ම කෙරේ කලකිරෙන්නට ඕන. මේක කෙරේ සම්පීතික තෘෂ්ණාවකින් බැඳෙන්නට හොඳ නැහැ. මේ පංචස්කන්ධ ධර්ම අනිත්‍ය නිසා කලකිරෙන්නට පුළුවන්. මේ පංචස්කන්ධ ධර්ම ඒකාන්ත වශයෙන්ම දුකක් නිසා, දුක් ලබා දෙන දුක්ඛ සමුදය නිසා මේක කෙරේ කලකිරෙන්නට පුළුවන්. මේවා තමාට ඕනෑ විදිහට නොපවතින තමාගේ නුවණ හේතුඵල ක්‍රියාදාමයක් වන අනාත්ම ධර්ම නිසා කෙනෙකුට කලකිරීමක් ඇති කරගන්නට පුළුවන්. මේ පංචස්කන්ධ ධර්මයන් කෙරෙහි එළි බැඳී වාසය කිරීම නිසා මේ දක්වා සංසාරයේ පුරා ජාතීන් ජාතියට භවයෙන් භවයට යමින් අනන්ත ප්‍රමාණ දුක් විඳපු ආකාරයේ තේරෙන විටත් මේ පංචස්කන්ධ ධර්ම කෙරෙහි ඇතිවන්නේ කලකිරීමක්. එතකොට ඒකේ පංචස්කන්ධ ධර්ම කෙරෙහි පවත්නා වූ නන්දිය, ඒ කියන්නේ සප්පේතක තෘෂ්ණාව තමාගේ සිතින් ගිලී යනවා. මේ සිත තුළ මේවා කෙරෙහි කලකිරිය යුතුයමයි, මේවා අතහැරිය යුතුයමයි කියන අවබෝධය නිරායාසයෙන්ම ඇති වෙනවා. ඊළඟ එක විරජ්‍යති නෝ රජ්‍යති විරජ්‍යන්තෝ රාගම් පජාති කියන එක. මේ පංචස්කන්ධ ධර්ම කෙරෙහි විරාගයක් ඇති වෙන්නට ඕන. විරාගය කියන්නේ රාගයට ප්‍රතිවිරුද්ධ වූ ධර්මය. බොහෝ දෙනෙක් මේ පංචස්කන්ධ ලෝකයේ කෙරෙහි තමාගේ ඇඟ ශාසයට කෙරෙහි ඇලිලා බැඳිලා වාසය කරන්නේ. එසේ ඇලී බැඳී වාසය කරන තාක්කල් නිවනක් අවබෝධ කරගෙන සසර දුකින් මිදී සම්පූර්ණ දුකින් මිදීම අත්පත් කරගන්නට බැහැ. මිනිසා මේ පංචස්කන්ධයන්ගේ යථා තත්ත්වයේ නියම තත්ත්වයේ නියමාකාරයෙන් අවබෝධ කරගන්නා කෙනෙකුගේ සිත තුළ මේ විරාගානුපස්සනාවත් වැඩෙන විට ඒ විරාගානුපස්සනාව නිසිපරිදි ප්‍රගුණ කළා නම් මෙහෙම ඔහුගේ සිත තුළ මේ පංචස්කන්ධ ධර්ම කෙරෙහි පවත්නා වූ රාගය දුරු වී යනවා. ඊළඟට නිරෝධෝති නොසම්දේති නිරෝධෙන්තෝ සමුදයම් පජහති. ඒ කියන්නේ ආස්වාද ප්‍රස්වාස වායෝ ධාතුවේ ඒ ප්‍රතිබද්ධවම වාගේ ඇතිවෙන සියලුම අනිකුත් පංචස්කන්ධ ධර්මයන්ොත් නිරුද්ධ විවි යන ආකාරය දකින්නට ඕන. එසේ පංචස්කන්ධ ධර්මයන්ගේ නිරෝධය හරියට දැකලා නාම රූප නිරෝධය හරියට අත්දැක්කොත් ප්‍රත්‍යක්ෂ වශයෙන් ප්‍රායෝගික වශයෙන් එවැනි කෙනෙකුට නිර්වාණ ධාතුව අවබෝධ කරගන්නට පුළුවන්. මේ නිරෝධානුපස්සනාව නිෂ්පරිදි වැඩිම නිසා. එතකොට මේ නිරෝධානුපස්සනාව තුළදී ආස්වාද ප්‍රස්වාස පමණක් නෙවෙයි නිරුද්ධ වී යන්නේ. මේ පංචස්කන්ධ ධර්මයන් නිරුද්ධ වී යනවා. මේ නිරුද්ධ වී යනකොට යම් කිසි කෙනෙක් මාර්ගඵලයක් ලැබුවා නම් එහෙම අද වශයෙන් අපි හිතමු සෝවාන් ඵලයටවත් වුණා, මාර්ගයට සෝවාන් ඵලයටවත් වුණායි කියලා. එසේ සෝවාන් මාර්ගයට ඵලයට පත් වෙන විට එවැනි කෙනෙක් ආත්ම හතකට වැඩි උපරිම වශයෙන් නැවත උපදින්නේ නැහැ. ඒ නිසා ඒ ආත්ම හතකට එහා උපදීමට තිබෙන සියලුම සම්දේ සත්‍යයේ තුලින් දුරු යනවා. මේ ආකාරයෙන් සමුදය දුරු යන ආකාර රාශියක් තිබෙනවා. මේ අවස්ථාවේදී අප ප්‍රකාශ කළේ ඒ පිළිබඳ හැඳින්වීම මාත්‍රයක් පමණයි. ඊළඟ එක පටිනිස්සජ්ජති නොආදීති පටිනිස්සජ්ජන්තෝ ආදානම් පජහති. මේවා අතහරිනවා. මොනවද මේවා කියන්නේ? පංචස්කන්ධ ධර්ම කියන එකට මුළු විශ්වයම අන්තර්ගත වෙනවා. තමාගේ සහ බාහිර පංචස්කන්ධ ලෝක රූප වේදනා සංඥා සංඛාර විඥාන කියන කොටස් පහට අයත් වෙනවා මේ විශ්වයේ තියෙන සෑම දෙයක්ම වාගේ. එතකොට මේවා කෙරෙහි බොහෝ දෙනෙක් උපාදානෙන් ඇලීමෙන් බැඳීමෙන් ග්‍රහණය කිරීමෙන් යුතුවයි කටයුතු කරන්නේ. ඒ කටයුතු කරන තාක්කල්ම සසරට ගමන් කරමින් මේ දක්වා අපි දුක් විඳගෙන අපට එන්නට සිදු වුණා. ඉදිරියටත් ඒ ආකාරයෙන්ම සසර දුකටම බහින්නට වෙනවා මේ පංචස්කන්ධ ධර්ම උපාදාන කරගෙන සිටියොත්.
රූපය උපාදාන කළත් එමය වේදනාව සංඥාව සංඛාර විඥාන උපාදාන කළත් සිදුවන ක්‍රියාවලිය ත්‍රිදවන ප්‍රතිඵලය ඒකමයි. එමෙසා මේ පංචස්කන්ධ ධර්මයන්ගේ නියම තත්ත්වයේ නියම ආකාරයෙන් අවබෝධ වෙන විට මේවා සම්පූර්ණයෙන්ම අතහැරිය යුතුයි කියන අවබෝධය තමාගේ හදවත තුළින් මතුවන්නට ඕන. අන්න එසේ මතුවන ආකාරයෙන් පටිච්චසමුප්පාදානුපස්සනාව ආනාපාන සති භාවනාව මිශ්‍ර කරගෙන ඒහා සංප්‍රයුක්ත කරගෙන වඩන්නට ඕනේ, ප්‍රගුණ කරන්නට ඕනේ, දියුණු කරන්නට ඕන. අප මේ කීවේ අනුපස්සනා ක්‍රම 7 පිළිබඳ ඉතාම කෙටි හැඳින්වීමක් පමණයි. මේවා පිළිබඳ විස්තර පසුව මේ ඇයට දැනගන්නට පුළුවන් වේවි. එතකොට මේ අනුපස්සනා ක්‍රම 7 අත්‍යවශ්‍ය වෙනවා නිවන් යාමට බලාපොරොත්තු වන කෙනෙකුට. කවර භාවනාවක් කළත් විදර්ශනා වශයෙන් භාවනා කරන විට මේ සත්‍යනුපස්සනා ධර්මයන්වත් වැඩෙන ආකාරයෙන් ඒ භාවනාව දියුණු කළ යුතුයි. සමත වශයෙන් මේ ආනාපාන සති සමාධි භාවනාව දියුණු කරන කෙනෙකුට මේ සත්‍යනුපස්සනාව දියුණු කිරීම තරම්ම අත්‍යවශ්‍ය වෙන කරුණක් නෙවෙයි. හේතුව ඒ අය සමාධි මාත්‍රයේ පමණයි දියුණු කිරීමට බලාපොරොත්තු වන්නේ. ප්‍රඥාව ඒ තුලින් ඇති කරගත යුතු ප්‍රඥාව දියුණු කරගන්නේ නැහැ. මේ නිසා සමත වශයෙන් භාවනා කරන කෙනෙකුට මේ සත්‍යනුපස්සනාව වල තරම් වැදගත් භාවයක් නැහැ. එතකොට මේ ආනාපාන සති භාවනාව වැඩි හැකි ආකාරයක් මේ තේරුම් ගන්නට ඕන. ආනාපාන සති භාවනාව වඩන්නට පුළුවන් මුලින් ඉඳලම සමත භාවනාවක් වශයෙන් සමතේ දියුණුවන ආකාරයෙන්. ඒ කියන්නේ මුලින් ඉඳලම සමත භාවනාවක් වශයෙන් දියුණු කරගෙන යනවා. එසේ දියුණු කිරීමෙන් ලැබෙන ප්‍රතිඵලය තමයි සියලුම ධ්‍යාන උපදවා ගන්නට පුළුවන්. රූපාවචර 1 2 3 4 ඒ වගේම රූපාවචර ආකාසානංචායතන විඥානංචායතන ආකින්චඤ්ඤායතන නිවිසඤ්ඤා නාසඤ්ඤායතන කියන ඒ අරූපාවචර ධ්‍යාන කියන සියලුම ධ්‍යානයන් උපදවා ගන්නට පුළුවන්. මේ ධ්‍යාන නුපරිහිරේ මරණ මොහොත දක්වා පවත්වාගෙන මේ හැකියාව තිබුණොත් පමණක් ඒ තුලින් ඒ ධ්‍යාන සිත මරණ මොහොතේ ශීපත් වීම නිසා භක්ම ලෝකවල උපදින්නට පුළුවන්. සමත වශයෙන් ආනාපාන සති භාවනාව කිරීමෙන් ප්‍රගුණ කිරීමෙන් ලැබෙන ප්‍රතිඵලය තමයි ඒ වගේම මේ සමත භාවනාවක් වශයෙන් ප්‍රගුණ කරන ලබන ආනාපාන සති සමාධි භාවනාව තව කෙනෙකුට අවශ්‍ය නම් ප්‍රගුණ කරන්නට පුළුවන් ඉද්ධිපාද භාවනාවක් වශයෙන්. ඉද දෙක්කේ බිකෝ ඡන්ද සමාධි ප්‍රධාන සංකල්ප සමන්නාගතං ඉද්ධිපාදම් භාවේති ආදී වශයෙන් බුදුරජාණන් වහන්සේ දේශනා කළ පාඨ තිබෙනවා, සූත්‍ර තිබෙනවා. එකම ධ්‍යානයක් වුණත් අපි උදාහරණයක් හිතමු පළවෙනි ධ්‍යානසිත කියලා. ආනාපාන භාවනාව තුළින් පළවෙනි ධ්‍යානසිත උපදව ගත්තා. මේ ධ්‍යානසිත උපදවා ගන්න පුළුවන් ආකාර 4ක් තියෙනවා. ඒ කියන්නේ ධ්‍යාන 4ක් තියෙනවා. ඡන්දේ පාදක කරන ධ්‍යානෙ උපදවා ගන්නට පුළුවන් ඒකාකාරයක්. චිත්තේ පාදක කරන තවත් ආකාරයකින් උපදවා ගන්නට පුළුවන්. වීර්ය පාදක කරන ධ්‍යානෙ පළවෙනි ධ්‍යානෙ උපදවන්නට පුළුවන්. විමර්ශා පාදක කරන තේ ධ්‍යානෙ උපදවා ගන්නට පුළුවන්. මේ ධ්‍යාන 4 වෙනස්කම් තියෙන එකම ආකාරයක පවර්ණා වූ ධ්‍යාන නෙවෙයි. මේ ධ්‍යාන 4 පළවෙනි ධ්‍යානයේදී එතකොට 4 ආකාරයක්. ඒ වගේම ධ්‍යාන 8න් වැටුණාට පස්සේ 32 ආකාරයක් වෙනවා. මේ 32 ආකාරයේ ප්‍රගුණ කළ යුතු වෙනවා. සතර සම්මප්පදාන වීර්යම් වැඩෙන ආකාරයෙන්. දෙවික්‍රේ බික්කෝ ඡන්ද සමාධි ප්‍රධාන සංඛාර සමන්නාගතං මේ ඉද්ධිපාදම් භාවේති කියන පාඩේ ප්‍රධාන සංඛාර සමන්නාගතං කියන්නේ සතර සම්මප්පදාන වීර්යම් වැඩෙන ආකාරයෙන් ඒ ඉද්ධිපාද ධර්මයන් දිනු කරනවා කියන එකයි. එතකොට ඒ සතර සම්මප්පදාන වීර්යයන්ට අන්තර්ගත වන්නේ ඇතුළත් වන්නේ උපං අකුසල ධර්ම ප්‍රහාණය කිරීම සඳහා උත්සාහගෙන කටයුතු කිරීම සහ නූපන් අකුසල ධම්ම නූපදවාගෙන සිටීම සඳහා උත්සාහ කිරීම කටයුතු කිරීම. මේ අකුසල පැත්තෙන් දෙකක්. මේ වගේම කුසල පැත්තෙන් දෙකක් තිබෙනවා. උපන් කුසල ධර්ම තව තවත් දියුණු කර ගැනීමට උත්සාහ කිරීම සහ නූපන් කුසල ධර්ම උපදවා ගැනීම සඳහා උත්සුක වීම. මේ නූපන් කුසල ධර්ම ආනාපාන සති සමාධි භාවනා සමත වශයෙන් ප්‍රකාශ කරනවා නම් නූපන් කුසල ධර්ම වශයෙන් ප්‍රකාශ කරන්න තියෙන්නේ ධ්‍යාන සිත් උපදවාගෙන නැත්නම් ඒ සියල්ලම නූපන් කුසල ධර්ම එක ධ්‍යානයක් උපදවාගෙන සිටිනවා නම් ඊට එහා තියෙන සියලුම ධ්‍යාන නූපන් කුසල ධර්ම
ඒ වගේම රූපාවචර ධ්‍යාන උපදාන තියෙනවා නම් අරූපාවචර ධ්‍යාන නූපං කුසල ධර්ම. ඒ වගේම සතර ඉද්ධිපාද ධර්මයන් වැඩෙන ආකාරයෙන් ඡන්ද සමාධි උපදවාගෙන නැත්නම් චිත්ත සමාධි උපදවාගෙන නැත්නම් විරිය සමාධි සහ විමර්ශන සමාධි උපදවාගෙන නැත්නම් මේවත් නූපං කුසල ධර්ම. මේ සමාධි භාවනාවන් දියුණු කරමින්ට පදහන සංඛාර සමන්නාගත චතු සම්මප්පදාන පිරිමේ සමන්නාගතව ඒවා වැඩි නැත්නම් ඒවත් නූපන් කුසල ධර්ම. යම් කිසි කෙනෙකුට අපේක්ෂාවක් බලාපොරොත්තුවක් ප්‍රාර්ථනාවක් තිබෙනවා නම් ඉද්ධි අභිඥා උපදවා ගැනීම සඳහා දිනු කරගත යුතු කරුණු අතරින් එකක් තමයි මේ ඉද්ධිපාද ධර්මයන් දිනු වන ආකාරයෙන් ඉද්ධිපාද භාවනාවක් වශයෙන් සමත භාවනාව දිනු කිරීම. එය කෂණ වශයෙන් භාවනා කිරීමෙන් හෝ නැත්නම් පිළිකුල් භාවනාවක් වශයෙන් භාවනා කිරීමෙන් හෝ ආනාපාන සමාධිය හෝ කවර ආකාරයකින් භාවනා කිරීමෙන් හෝ ඇති කර ගන්නට පුළුවන් එක් ක්‍රමයකින් ඇති කරගත්තාට පසු ඒ ක්‍රමය ඕනෑම අරමුණක් කරා පහසෙන් පතුරවා හරිමින් ඒ අරමුණ තුළින් ධ්‍යාන උපදවා ගන්නට පුළුවන්කම ලැබෙනවා. එතකොට ඒ ක්‍රමය දැන් කාලේ වැඩි දෙයින් භාවිතා කරන්නේ මොකද දැන් කාලේ ඉද්ධිඥා උපදවා ගැනීමට කෙනෙකුගේ සිත තුළ බලාපොරොත්තුවක් නැහැ. බොහෝ දෙනෙක් හිතන්නේ දැන් කාලේ ඒවා උපදවා ගන්නට බෑ කියලා. මතු කාලයකදී හෝ මතු බුද්ධ ශාසනයකදී හෝ ඒ ආකාරයෙන් ඉද්ධිපාද අභිඥා සහිතව ඉද්ධි සහිත රහත් භාවය ආදී මාර්ගඵල ලබන්නට කැමති නම් මේ ආකාරයෙන් ඉද්ධිපාද භාවනාවක් වශයෙන් ඉද්ධිපාද භාවනාව දියුණු කරගත යුතුයි. ආනාපාන සමාධි භාවනාව පමණක් නෙවෙයි අනිකුත් ඒ සඳහා අවශ්‍ය වෙන භාවනාවන්. ඊළඟට ආනාපාන සති භාවනාව වැඩි යුතු ආකාරයක් තමයි සමත වශයෙන් වඩන ලද ආනාපාන සති භාවනාව විදර්ශනාවට හැරවීම. සමත වශයෙන් භාවනා කිරීමෙන් කවදාවත් නිවන ලබන්නට බෑ. කලින් කියපු ප්‍රතිඵලය ලබා ගන්නට පුළුවන් වන්නේ. ඒ නිසා සමත වශයෙන් දිනු කළ ආනාපාන සති සමාධි භාවනාව අනිවාර්යයෙන්ම කෙනෙක් විසින් විදර්ශනාවට නගන්නටම ඕන. ඒ විදර්ශනාවට නගන ආකාර රාශියක් තිබෙන අතරින් 16 ආකාර ආනාපාන සති භාවනාව ප්‍රගුණ කිරීම තුලිනුත් ඇතිවන්නේ ඒ විදර්ශනාව දිනු වීමමයි. මේකට අමතරව තවත් ක්‍රමයක් තියෙනවා ආනාපාන සති භාවනාව දිනු කිරීමට. ඒ තමයි යුගනද්ද භාවනාවක් වශයෙන් භාවනාව දිනු කිරීම. ඒ කියන්නේ සමතයත් විදර්ශනාවත් කියන කොටස් දෙකම මුලින් ඉඳලා වැඩෙන ආකාරයෙන් භාවනාව ප්‍රගුණ කිරීම. මේ විදිහට ආනාපාන සති භාවනාව වැඩි හැකි ආකාර කීපයක්ම තිබෙනවා. ඊළඟට මේ යෝගාවචරයන් විසින් දැනගත යුතු වෙනවා අපි ආස්වාස ප්‍රස්වාස අරමුණු කරමිනුයි ආනාපාන සති භාවනාව දිනු කරන්නේ. මේ ආස්වාස ප්‍රස්වාස කියන අරමුණු කෙරෙහි කෙසේනම් පිළිපැදිය යුතුද කියන කරුණ. සමත වශයෙන් භාවනා කරන විට ස්වාභාවික වශයෙන්ම ඇති වෙන ආස්වාස ප්‍රස්වාස වලටම අවධානය යොමු කරමින් භාවනා කිරීමට එහිදී ඕනෑකමින් ආයාසයෙන් යුතුව ආනාපාන භාවනාව දිනු කිරීම එතරම් සුදුසු නැති බව පොත්පත්වල දැක්වෙනවා. සම්ප්‍රදායික අදහසත් ඒකයි. විදර්ශනාවක් වශයෙන් ආනාපාන සති භාවනාව ප්‍රගුණ කරන විට කෙනෙකුට අවශ්‍ය නම් ඕනෑකමින් ආයාසයෙන් යුතුව ආස්වාද ප්‍රාසාස කරමින් විදර්ශනා භාවනා කරන්නට පුළුවන් මේ ක්‍රමය අදත් බුරුමේ සුල්ලෝසයාඩෝ භාවනා මධ්‍යස්ථානයේ ප්‍රගුණ කරනවා. හැබැයි එතන ප්‍රගුණ කරන ලබන්නේ අති වේගෙන් ඕනෑකමින් ආස්වාස ක්‍රමෙන් ප්‍රාශ්වාස ක්‍රමෙන් කය වේශයට සිත වේශයට පත් කරමින් කරනු ලබන ක්‍රමයක්. මේක අපි කිසිසේත් සුදුසු ක්‍රමයක් කියලා මේකට අප කියන්නේ. නමුත් විදර්ශනා භාවනා කරන විට පපුවට කිසිම වේශයක් නැතිවන ආකාරයෙන් ඒ වගේම සිතට හෝ කයට කිසිම දුකක් පීඩාවක් ඇති නොවන ආකාරයෙන් ඊටාම සියුම් ආයාසයක් ඇතුව ආනාපාන ආස්වාස ප්‍රාශ්වාස අරගනිමින් අරමුණට ගනිමින් භාවනා කරන්නට පුළුවන්. මේ ක්‍රමේ තාමත් සාර්ථක වශයෙන් කරන්නට පුළුවන් විදර්ශනා භාවනා කරන කෙනෙකුට. ඒ වගේම විදර්ශනා භාවනාවක් වශයෙන් ආනාපාන භාවනාව දිනු කරනකොට කරන කෙනෙකුට පුළුවන් ආස්වාස ප්‍රස්වාස හා සම්බන්ධ වෙලා මුළු කය නැත්තම් පංචස්කන්ධ ධර්මයන්ම වෙනස් වන ආකාරය දැකීම. ඒ සඳහා ආස්වාස ප්‍රස්වාස ගමන් කරනවා සමගම ඒ ගමන් කරන එකට සම්බන්ධවම සමාන්තර වශයෙන් තමාගේ සිතත් ගමන් කරවන්නට පුළුවන්. උදාහරණ වශයෙන් කිව්වොත් මේ කරුණ මේකට තේරෙවි. අපි ආස්වාස කරනකොට හුස්ම යන්නේ පෙනහැලි කළා. ප්‍රාශ්වාස කරනකොට පෙනහැලි වලින් හුස්ම පිට වෙනවා.
නමුත් අපිට ප්‍රායෝගික වශයෙන් තේරෙනවා මේ ආස්වාද ප්‍රාස්වාද කරන විට අපගේ මුළු කයම ඉස්සෙන ආකාරය සහ හැකිලෙන ආකාරය නැත්නම් පිම්බෙන ආකාරය හැකිලෙන ආකාරය ඒ සිදුවන්නේ අපි ආස්වාද ප්‍රාස්වාද පෙනෙහි කරා පමණක් කෙවුවත් මේ ආස්වාද ප්‍රාස්වාද වායෝ ධාතු ඔක්සිජන් වායෝ ධාතුව අඳවත කරා ගොස් රුධිර සංසරණය මගින් මුළු ශරීරයේ පුරාම පැතිරී යන නිසා එවැනිසා ප්‍රායෝගික වශයෙන් අත්දකින්නට පුළුවන් ඉතා පහසුවෙන් මුද්‍ර කොටස උස්පහස් වෙන ආකාරයේ ආනාපානේ නැත්නම් ආස්වාස් ප්‍රාස්වාදයට අනුව ඊට පස්ව ටිකෙන් ටික ශරීරයේ කලවා බස්කින්දාදී මුළු ශරීරයේම ආස්වාසයට අනුව උෂ්ණයදී ප්‍රාස්වාසයට අනුව පහත් වෙන හැටි අත්දකින්නට පුළුවන්කම ලැබෙනවා. මේකත් විදර්ශනා වශයෙන් භාවනා කරන විට ඉතාමත්ම ප්‍රයෝජනවත් වන භාවනා ක්‍රමයක්. තවත් ආස්වාද ප්‍රාස්වාද අරමුණු සම්බන්ධයෙන් වෙනත් අවස්ථාවලදී වෙනත් බෞද්ධ මේ කොටස් වල අනුගමනය කරන ක්‍රම තිබෙනවා. උදාහරණ වශයෙන් අපි ආස්වාද කරනකොට පිටත තියෙන වායෝ ධාතුවයි ඇතුළට ගන්න. ඒ වගේම ප්‍රාස්වාද කරනකොට ශරීරයේ තුල තියෙන වායෝ ධාතුවයි අපි පිට කරන්නේ වායෝ ධාතුව නාසයෙන් ඈතට යන්නේ. එතකොට ආස්වාද ප්‍රාස්වාද භාවනා කරනකොට සම්ප්‍රදායික වශයෙන් කරන්නේ නාසයේ මැද හෝ අග හෝ තොල් අග හෝ කවර තැනක හෝ සිත පිහිටවගෙන ආස්වාද ප්‍රාස්වාද කිරීමයි. මේදී නාසයෙන් ඈතට ගිය බාහිර වායු ධාතුව හා සම්බන්ධ වෙලා ආස්වාද කරනකොට ඒවා ගමන් කරන ආකාරය හා ප්‍රාස්වාද කරනකොට ඒවා ගමන් කරන ආකාරය දැක දැක භාවනා කරන්නට පුළුවන්. මේක එක්තරා ආකාරයකින් වජිරයන් භාවනා ක්‍රමයක්. එතකොට ඒ විදිහට කරන්නට තාමසියුම් සමාධියක් අවශ්‍ය වෙනවා. ඒක තාමත්ම ශාන්ත ප්‍රණීත භාවනා ක්‍රමයක්. නමුත් ඒ තරම් දුරට භාවනා දියුණු කරලා නැති කෙනෙකුට මේක කිසියෙත්ම කරන්නට පුළුවන් ක්‍රමයක් නෙවෙයි. ඊළඟට ඔය හින්දු ආගමේ වැනි භාවනා ක්‍රම තියෙනවා. ඒ වෙයිදී තියෙනවා ආනායම කියලා භාවනා ක්‍රමයක් ආස්වාස් ප්‍රස්වාස අරමුණු කරමින් කළ හැකි භාවනාවක්. ඒදී ප්‍රගුණ කරනු ලබන්නේ ආස්වාස ගන්නවා අරගෙන ප්‍රස්වාසන කර ඉන්නට පුළුවන් කාලයේ ටික ටික වැඩි කර ගන්නවා. යම් කිසි අනුපාතයකට අනුව ඒක සිදු කරන්නේ. ඒ වගේම ප්‍රස්වාස කරලා ආස්වාස නොගෙන ඉන්නට පුළුවන් කාලය ටික ටික වැඩි කර ගන්නවා. මේ විදිහට භාවනාව දියුණු කරන ආකාරයකුත් තිබෙනවා. ඒක ගැන අපි කිසිම අවධානයක් යොමු කරන්නේ අන්‍ය ආගමික භාවනා ක්‍රමයක් නිසා කෙසේ වෙතත් යම් කිසි කෙනෙකු මේ විදිහට භාවනා කරලා ප්‍රගුණ කරලා ප්‍රාණායාම දියුණු කරලා තියෙනවා නම් අපට පුළුවන්කම තිබෙනවා ඒ අයට නිවන් යන ආකාරයෙන් ඒ භාවනාව කෙසේ ප්‍රගුණ කළ යුතුද කියන කාරණාව පෙන්වා දීමට ඒ සඳහා පෞද්ගලික උපදේශ ලබා ගත යුතු වෙනවා. එතකොට මේ ආනාපාන සති භාවනාව ආරම්භ කරන්නේ කෙසේද කියන කරුණ බුදුරජාණන් වහන්සේ විසින් වදාරා තිබෙන්නේ මෙන්න මේ ආකාරයෙන්. ඉත වික්ඛවේ වික්ඛු වරඤ්ඤගතෝ ආරුක්කමලගතෝ ආසඤ්ඤාගාරගතෝ නිශීදති පල්ලංකං ආභිජිත්වා උජුං කායම් පනිදාය පරිමුඛං සතින් උපට්ඨපෙත්වා සසතෝ නස්සසතේ සතෝ පස්සසතේ මේ ආදි වශයෙන් මේ පාඩේ දිව යනවා ඉදිරියට. එතකොට මේ පාඩේ සරල අදහස මෙන්න මේකයි. මේ ශාස්ත්‍රයේ භික්ෂුවක් නැත්නම් යෝගාවචරයේ ආරණ්‍යයකට ගොස් නැත්නම් ගසක් මුලට ගොස් එහෙමත් නැත්නම් ශූන්‍යාකාරයකට ගොස් නිශීදති පල්ලංකං ආභිජිත්වා උජුං කායම් පනිදාය පලක් බැඳගෙන බද්ධ පර්යංකෙන් වාඩි වෙනවා. කය ඍජුව තබාගෙන කෙලින් තබාගෙන. එතකොට පරිමුඛං සතින් උපට්ඨපෙත්තා සතිය පිහිටවාගෙනම සතෝ අසසතෝ පස්සදී සීයෙන් යුතුයම ආස්වාස කරනවා සීයෙන් යුතුයම ප්‍රාස්වාස කරනවා. මේ ප්‍රධාන වශයෙන් කරුණු තුනක් දැක්වෙනවා. භාවනා කරන ස්ථානය ආරණ්‍යයක්ද ශූන්‍යාකාරයක්ද ගසක් මුලක් ආදී දෙයක්ද. ඒ වගේම භාවනා කිරීම සඳහා යොදා ගන්නු ලබන ඉරියව්ව සහ සීයෙන් යුතුයම ආස්වාස ප්‍රාස්වාස කිරීම කියන කරුණු තුන. මේ ගිහිපින්වත් අය වශයෙන් මේ ඇයට හැම වෙලාවෙම වගේ භාවනා කරේට ආරණ්‍යගත වන්නට බෑ. ආරණ්‍යයක ගොස් භාවනා කරන්න ලැබෙන්නේ කලාතුරකින්. ඒ වගේම දසක් මුලට ගොස් භාවනා කරන්නටත් බෑ. මේ භාවනා මධ්‍යස්ථානයේ උනත් මේ ඇයට ශූන්‍යාකාරයක් වශයෙන් සලකන්නට පුළුවන්. මේ භාවනා කරන විශාල පිරිසක් සිටියත් ඒ සෑම කෙනෙක්ම තමාගේ භාවනාව තමාගේ පාඩුවේ කරගෙන යන නිසා
මේකත් එක්තරා ආකාරයකින් ශූන්‍යාකාරයක්. ඊට අමතරව තමාගේ නිවසම පුළුවන් ශූන්‍යාකාරයක් බවට පත්වන අවස්ථාවලදී යොදා ගන්නට භාවනා කිරීම සඳහා උදාහරණ වශයෙන් අනිත් සියලුම දෙනා නින්දට ගිහිල්ලා සිටිනවා නම් නින්දට ගියාට පසුව නිශ්චල පරිසරයක් තියෙනවා, ශාන්ත පරිසරයක් තියෙනවා. ඒ කාලයෙන් පැයක්මාරක් භාවනා සඳහා යොදා ගන්නට පුළුවන්. නැත්නම් උදේ පාන්දර සියලුම දෙනා නැගිටීමට ප්‍රථමයෙන් තමා පැයකමාර කලින් නැගිටලා ටිකක් සම්මන් කරලා ඒ එලිමැලි දුබල ගතිය ආදී දුරු කිරීම සඳහා පසුව වාඩි භාවනා කරන්නට පුළුවන්. නිශ්චල පරිසරයක ශූන්‍යාකාරයක තත්ත්වයක පවත්නා වූ නිවස තුළම සිටගෙන මේ විදිහට තමාගේ ස්ථානය තමාටම තෝරා ගන්නට පුළුවන්කම ලැබෙනවා. ඊළඟ ඉරියව්ව භාවනා කරන්න වාඩි වෙන ඉරියව්ව මේ සඳහා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාරලා තිබෙන්නේ නිසීදතේ පල්ලංකං ආපජිත්තා උජුං කායම් පනිදාය කියලා. වාඩි වෙනවා පළක් බැඳගෙන ඒ වගේම පිටපැත්ත විශේෂයෙන්ම කොන්ද කෙලින් තබාගෙන මේක අනිවාර්යයෙන්ම සුදුසුයි භාවනා කරන ඉරියව්වක් වශයෙන්. මේක සම්මා ආනාපාන සති භාවනා වැඩි දියුණු කිරීමට ප්‍රගුණ කිරීමට තිබෙන ප්‍රශස්තම ඊටම සුදුසුම ක්‍රමය. විශේෂයෙන්ම කය ඍජුව තබා ගන්නා විට කොඳුයට පෙළ කෙලින් ඍජුව තිබෙනා නැමිලා නෙවෙයි. ඒ වගේම ඒ මැදින් ගමන් කරන්නා වූ සුසුම්නාවත් නිසි පරිදි ක්‍රියාත්මක වෙනවා. මෙසේ නිෂ්පරිදි ක්‍රියාත්මක නිසාසිත සමාධිමත් කර ගන්නට පහසු වෙනවා. ඒ භාවනා කරන විට ආස්වාස් ප්‍රස්වාස වායෝ ධාතුව නාස්කෝර දෙකෙන්ම එකවර ඇතුල් වෙන පිට වෙන අවස්ථාවක් තිබෙනවා නම් ඒ අවස්ථාව තමයි තාමත්ම සුදුසු වන්නේ සමාධිය ඇති කර ගැනීම සඳහා. මේ අවස්ථාවේදී තමාගේ මොළයේ ක්‍රියාත්මක වන විද්‍යුත් තරංග පවා එක්තරා ආකාරයකට වෙනස් වෙනවා. එතකොට ඒ ආකාරයෙන් කටයුතු කිරීම ප්‍රයෝජනවත් වන බව දැක්වීම සඳහා තමයි මම මේ කරුණු ප්‍රකාශ කළේ. නමුත් බොහෝ දෙනෙකුට විශේෂයෙන්ම වයස්ගතෝ කෙනෙකුට බුඩා කාලේ හෝ තරුණ කාලේ සිට බද්ධ පර්යන්කෙන් වාඩි වීමට ප්‍රගුණ කරලා නැති කෙනෙකුට මෙහෙම භාවනා කරන්නට පුළුවන් වන්නේ මෙසේ වාඩිලා භාවනා කරන්නට පුළුවන් වන්නේ ඊටාම කෙටි කාලයක් පමණයි. ඊට පස්සේ වේදනාව ගෙන දෙන්න පටන් ගන්නවා. එම නිසා මේ ඉරියව්ව ඒ තරම් සුදුසු එකක් වන්නේ නැහැ. ඒ නිසා ඒ විසින් තෝරාගත යුතු වෙනවා. තමාට පහසුවෙන් බොහෝ වේලාවක් භාවනා කරන්නට පුළුවන් ඉරියව්වක්. ඒ සඳහා සුදුසුයි පුටුවෙන්ද කෙලින් තියෙන එකක පුටුවෙන්දටම හේත් වෙලා කකුල් දෙක බිම තබා ගන්නට පුළුවන් දෙයක් තබාගෙන කොන්ද කෙලින් තබාගෙන භාවනා කරන එක. විශේෂයෙන්ම පුටුවෙන් දාංශ 95ට පමණ ඇලවී තිබෙනවා නම් ඒක තමයි වඩා සුදුසු වන්නේ. මේ ආනාපාන සති භාවනා ප්‍රගුණ කරන්න පුළුවන් ඉරියව් හතරේදීම ඒ කියන්නේ නිදාගෙනත් පුළුවන්, සක්මන් කරමිනුත් පුළුවන්, හිටගෙනත් පුළුවන්, ඉඳගෙනත් පුළුවන්. නමුත් මුලින් ඉඳලා භාවනා කරන කෙනෙකුට ඉඳගෙන භාවනා කිරීම තමයි වඩා සුදුසු. ඒ වගේම මේ භාවනාව දියුණු කරලා තියෙන කෙනෙකුට නම් ඒ හතරෙන්ම කවර ඉරියව්වකදී හෝ සිටගෙන භාවනා කරන්නට පුළුවන් වෙනවා. ඒ වගේම අර කලින් කියපු ශූන්‍යාකාර ආරණ්‍ය ඒ වගේම ගස් මුල් වැනි දේවල් නැති වුණත් කවර ස්ථානයකදී සිටකෝ භාවනා කරන්නට පුළුවන්කම ලැබෙනවා. භාවනාව දියුණු කරගත්තාට පසුව ඊළඟ කොටස සීයෙන් යුතුවම ආස්වාද කිරීම සහ ප්‍රාස්වාද කිරීම. මේ සම්බන්ධයෙන් කරුණු කීමේ ප්‍රථමයෙන් භාවනා කරන්නට වාඩි වෙන්නට ප්‍රථමයෙන් පිළිපැදිය යුතු ආකාරය මේකට කියා සිටින්නට ඕන. එදිනදා ජීවිතයේදී ගුරු ජීවිත ගත කරන අයට නොයෙකුත් ලෞකික දේවල් වල නිරත වෙලා එකපාරට වාඩි වෙලා භාවනා කරන්නට ගියාට පස්සෙ ඒ භාවනාව ඉතා සාර්ථක වශයෙන් ඉක්මනට කරන්නට හම්බ වෙන්නේ නැහැ. එම නිසා භාවනා පස්සට සිත නැඹුරුවක් ඇති කර ගන්නට ඕනේ. ඒ සඳහා විනාඩි 10ක් 15ක් සක්මන් භාවනාවක නිරත වීම, නැත්නම් විනාඩි 10ක් 15ක් පමණ කාලයක් පරිකර්ම වචනයක් උදාගෙන ඒ පරිකර්ම වචනය නිතර නිතර සිහිපත් කිරීම, බුද්ධෝ වැනි වචනයක් ඒක නිතර නිතර සිහිපත් කිරීම. එහෙම නැත්නම් ප්‍රායෝගික වශයෙන් වචනාකමක් ඇති ආනාපාන සති භාවනාව සම්බන්ධව කවර කරුණක් සම්බන්ධව පාදනාව ධර්මදේශනය ශ්‍රවණය කිරීම, නැත්නම් ප්‍රායෝගික පත්නව පිළිදා කර දියා ඇති දහම් පොතක් කියවීම දෙයක් කළාට පසු ආනාපාන සති භාවනාව නෙවෙයි කවර භාවනාවක් කිරීමට හෝ සිත ඒ පැත්තට නැඹුරු වෙනවා. පාසයෙන් භාවනා කරන්නට පුළුවන් වෙනවා. එන්නා කරන්ට වාඩි වුණාට පසුව කය සැහැල්ලුවෙන් තබා ගන්නට ඕන. කයට බරක් නැති විදිහට. ඒ වගේම
සිතට බරක් නොවන විදිහට කය සැහැල්ලුවෙන් තබාගත යුතු වෙනවා. ආස්වාස් ප්‍රාස්වාස ගන්නා විට ආස්වාස ගන්නා විට හා ප්‍රාස්වාස පිට කරන විට වඩා පහසු ක්‍රමයක් අනුගමනය කරන එකයි වඩා සුදුසු වන්නේ. ඕනෑ කෙනෙක් සමහර අය යෝගාවචර මුලින් ඉඳලම භාවනා කරන අය මහත් ආයාසයක් ඇතුව භාවනා කරන අවස්ථා අපිට දක්නට ලැබී තිබෙනවා. ඒවා කය වෙහෙසටපත් කරන, සිත වෙහෙසටපත් කරන භාවනාව දියුණු කර ගන්නට නොහැකි ක්‍රමයේ ගමන ඒ ක්‍රමානුගමනය කරන්නේ නැතුව ඊටම පහසු ආස්වාද ප්‍රාස්වාද ක්‍රමයේ කුමක්ද කියලා තෝරා අරගෙන ඒ ක්‍රමයට අනුව ආස්වාද ප්‍රාස්වාද ක්‍රමයෙන් භාවනා කිරීම ඉතාමත් හොඳයි. මේ සම්බන්ධයෙන් මේ දතේතු කරුණක් තේනවා. කයයි සිතයි ආස්වාස ප්‍රස්වාසය අතර තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාවය මේ එකිනෙකට සම්බන්ධයි. දැන් උදාහරණ වශයෙන් කිව්වොත් අපි කය වෙහෙසටපත් කළා නම් වේගවත් විදිහට වැඩ කරලා නම් දෝෂීවීමක් වැනි දෙයක් කරලා තියෙනවා නම් අපේ ආස්වාස ප්‍රස්වාස කෙටි වෙනවා, වේගවත් වෙනවා. මොකද ශරීරයට අවශ්‍ය ඔක්සිජන් වායුව ලබා ගැනීම සඳහා ඒ ස්වාභාවික වශයෙන් හදවත් ආදී ක්‍රියාත්මක වන්නට පටන් ගන්නවා. මේ නිසා ඒ ආස්වාස ප්‍රස්වාස කෙටි වේගවත් ඒක සංසුන් නෙවෙයි. ඒ සංසුන් නොවන ආස්වාස ප්‍රස්වාස සුදුසු වන්නේ නැහැ භාවනා කිරීම සඳහා. ඒ වගේම තමාගේ සිත යනුවත් මේ ආස්වාස ප්‍රස්වාස වෙනස් වෙනා මේ දන්නවා තදබල රාග සිතක් නැත්නම් තදබල ද්වේෂ සිතක් වෙන එකක් ආවට පස්සේ ආස්වාස ප්‍රස්වාස කෙටි රළුයි. ඒ වගේම වේගවත් රාගය උස්සන්න වශයෙන් ආවට පස්සේ ආස්වාස ප්‍රස්වාස සංසුන් නැහැ, නොසන්සුන් තත්ත්වයටපත් වෙනවා. ඊට අමතරව තමන්ගේ ආස්වාස ප්‍රස්වාස සියුම් වෙවි යනකොට කයත් පස්සද්ධියට වස්සලු භාවයටපත් වෙනවා. තමාගේ ආස්වාස ප්‍රස්වාස බීකවත් නම් කෙටියෙන් නම් ක්‍රියාත්මක වන්නේ කය පොලාරික භාවයට, රළු භාවයට, බර භාවයටපත් වෙනවා. වගේම කයත් තරම් සංසුම් භාවයක් දක්වන්නේ. මේක භාවනාවට අයෝග්‍ය දෙයක්. එම නිසා ආස්වාස් ප්‍රස්වාස සංසිඳන විට කය සංසිඳනවා, කය සංසිඳන විට සිත සංසිඳනවා. මේ විදිහට කය සාසිත සංසිඳන විට ප්‍රීතියක් ඇති වෙනවා. ප්‍රීති මනස් කායෝ පස්සම්බතේ පස්සද්ද කායෝ සුඛං වේදේති සුඛිනෝ චිත්තං සමාධියති සමාහිතෝ යථා භූතං පජානාති. ප්‍රීතිමත් කයක් ඇති සිතක් ඇති විට කය සාසිත සංසිඳනවා, සහැල්ලු භාවයටපත් වෙනවා. ඒ සහැල්ලු භාවයටපත් වුණාට පස්සෙ සිතට සතුටක් දෙනවා. ඒ සතුටින් යුතුව භාවනා කරන කෙනෙකුට සිත පහසෙන් සමාධිගත කරන්නට පුළුවන්. සමාධියෙන් යුතු කෙනාට මේ පංචස්කන්ධ ලෝකයේ යථාර්ථය යථා පරිද්දකින්නට පුළුවන්. විශේෂම දර්ශනා භාවනා කරන විට ඉදන් දුක්ඛන්තේ යථා භූතං පජානාති, දුක්ඛ සමුදයෝති යථා භූතං පජානාති, අයං දුක්ඛ නිරෝධෝති යථා භූතං පජානාති, අයං දුක්ඛ නිරෝධගාමී පටිපදාති යථා භූතං පජානාති. ආදී වශයෙන් බුදුරජාණන් වහන්සේ විසින් වදාරා ඇති පරිදි දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය අවබෝධ කර ගන්නට පුළුවන් වෙනවා. නැත්නම් ඉති රූපං ඉති රූපස්ස සමුදය ඉති රූපස්ස අත්ංගම ඉති වේදනා ඉති වේදනා සමුදය ඉති වේදනා අත්ංගම ආදී පංචස්කන්ධ ධර්මයන්ගේ නියම තත්ත්වය, ඒවා ඇතිවීමේ හේතුව නැතිවීම ආදී කරුණු පංචස්කන්ධ ධර්මයන්ගේ ආස්වාදේ ආදීනවේ නිස්සරණය වෙන කරුණු කෙනෙකුට අවබෝධ කර ගන්නට පුළුවන් වෙනවා. සිත සමාධිමත් වූාට පසුව ඒ සිත සතුට කළ යුතු අවස්ථාවක් තිබෙන. ඒ වෙලාවේදී අපි සිත සතුටටපත් කරන්නට අපි දැනගන්නට ඕන. ඒ වගේම අපේ සිත වීර්යවත් කළ යුතු අවස්ථාවක් තියෙනවා. ඒ වීර්යවත් කළ යුතු අවස්ථාවේ සිත වීර්යවත් කරන්නට අපි ඉගෙන ගන්නට ඕන, දැනගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ විසින් දක්වා වදාරලා තිබෙනවා නච්චමේ චිත්තං අතිලීනං භවිෂ්‍යති නච්චමේ චිත්තං අතිපග්ගහිතං භවිෂ්‍යති. මගේ මේ සිත අතිලීන තත්ත්වයට, කියන්නේ කුසීත උදාසීන භාවයටපත් කරන්නට නිදී කටයුතු කරන්නට ඕන. අතිපග්ගහිතං භවිෂ්‍යති. ඒ වගේම තමාගේ සිත ඊතා උද්‍යෝගයෙන් භාවනා කරන පටන් ගන්නා විට භාවනා කරන්නට පටන් ගන්නි. එතකොට ඒ උද්‍යෝගයෙන් දෙන්නම අඩු වෙනවා. ඒ වගේම ඊ타මත් මුද්දේකාරී විදියට භාවනා කරන්නට සිත සංසුන් කරන්නට අපහසු වෙනවා. ඒ විලාවේදී සිත සංසුන් කරන්නට දැනගන්නට ඕන. ඊළඟට නචමේ චිත්තං අජ්ජත්තං සංකිෂ්ඨං භවිෂති නචමේ චිත්තං බහිද්ධා වික්ඛිත්තං භවිෂති කියලා බුදුරජාණන් වහන්සේ විසින් දක්වා තිබෙනවා. තමාගේ සිත ඇතුළට හැකිලෙලා නිදිමතට යට වෙන්නට නොදී කටයුතු කරන්නට ඕන. තීන මිද්දේට
මේක නීවරණ ධර්මයක් තියෙන මිද්දේ මේකෙන් නීවරණ ධර්ම වලට යට වුණාට පස්සේ කවදාවත් භාවනාවේ සාර්ථක ප්‍රතිඵල ඒ නීවරණ ධර්ම ක්‍රියාත්මක වෙන කන්න ලබන්නට බෑ. ඊට මේ චිත්තම් බහිද්දා වික්ඛිතම් බහිස්සති කියන්නේ බහැරට සිත දුවවන්නට ඉඩ දෙන්නට හොඳ නෑ. ඒ කියන්නේ සීයෙන් යුතුවම ආස්වාස ප්‍රාස්වාස කරන විට අතීතේ කරා සිත දුවවන්නටත් හොඳ නෑ, අනාගතේ කරා සිත දුවවන්නටත් හොඳ නෑ. සිත වර්තමාන ආස්වාස් ප්‍රාස්වාසයෙන් තබා ගන්නට ඕන. මේ විදිහට එපිළිපැදිය යුතු ආකාරයක් තියෙනවා. ඊට අමතරව භාවනා කරන විට සෑම යෝගාවචරයක් මාගේ දවසට වරක්වත් අඩුම ගානේ භාවනා කරන විට පූර්ව කුත්‍ය සිදු කරලම් භාවනා කරන්නට ඕන. මේකත් අත්‍යවශ්‍ය වන්නේ භාවනා පැත්තට සිත නැඹුරු කිරීමට සහ භාවනාවේ දෙදෙන යම් යම් පරිබෝධ කරු ධර්මයන් මැඩපවත්වාගෙන ආරක්ෂාවක් ලබා ගැනීම සඳහා පූර්ව පුත්‍තිකරණ ආකාර පිළිබඳ මේ ඇයට නොයෙක් පිට අපි කරුණු කියා දී තිබෙනවා. මේ දේශනාව සම්පූර්ණ වීම සඳහා ඉතාමත්ම කෙටියෙන් ඒ පිළිබඳ වචන කිහිපයක් පමණක් දැන ශීපත් කරන්නේ. භාවනා කරන්නට ඉස්සෙල්ලා අඩු වශයෙන් පංචශීල සමාදන් වන්නට ඕන. පංචශීල සමාදන් වෙලා අතීත සංසාරයේ පටන් මේ මොහොත දක්වා අතීතයේ පහළ වූ සීලෝම් බුදුජානන් වහන්සේලා ධම්මරත්නයට අටාරි පුද්ගල සංඝරත්නයන්ට කයෙන් සිතින් වචනෙන් තමාගේ දැනුවත් භාවයක් ඇතුව හෝ නැතුව යම් බඩ දක්ුණා නම් මේ සීලෝම් වැඩිදිවට සමාව ගන්නට ඕන. ඒ වගේම නිවන් දුටුකාවට හරි ඒ කියන්නේ අඩු වශයෙන් සෝවාන් වෙච්ච කෙනෙකුට හරි ගිහි වේවා පැවිදි වේවා කාන්තාවක් වේවා පුරුෂයෙක් වේවා දසසිල් මෑණි කෙනෙක් වේවා නැත්නම් වෙනත් කවරෙක් වේවා මේ ඇයට යම් කිසි වරදක් කයින් කරලා තියෙනවා නම් සිතින් කරලා තියෙනවා නම් වචනයෙන් කරලා තියෙනවා නම් Taman දැනුවත් වෙන්නට පුළුවන් ඒ වර්ධකලේ නොදැනුවත් වෙන්නට පුළුවන් ඒ සියලුම වැඩිදිවට සමාව ගන්නට ඕනේ. ධ්‍යානලාභීන්ට සිදුව වැඩිදිවට සමාව ගන්නට ඕනේ. මේක අත්‍යවශ්‍ය කාරණා. විශේෂයෙන් මේකට හේතු වන්නේ ආර්යෝපවාද කර්ම කරලා තියෙන කෙනෙකුට ආර්යයන් උපවාද කරලා තියෙන කෙනෙකුට භාවනා දිනු කර ගන්නට බෑ. ඒකට පිළියම් යොදන තාක්කල් එමිසා එසේ සමාව ගැනීම කළ යුතුයි. එසේ සමාව අරගෙන බුද්ධානුස්සතියත් මෛත්‍රියත් අසුභයත් මරණානුස්සතියත් කියන භාවනා ක්‍රම හතර. මේකට කියන්නේ චතුරාර්යක භාවනා කියලා. මේ චතුරාර්යක භාවනා ටික වේලාවක් කරලා බුදුරජාණන් වහන්සේට බුදුගුණ සිහිපත් කළාට පස්සේ ජීවිතේ පූජා කරලා මේ ජීවිත පූජා මේ කුසලාංශංශ බලයෙන් මගේ භාවනාවට පරිබෝධ කරු ධර්මයන් දූරී බුද්ධ වෙලා ඒ පරිබෝධ කර ධර්ම නැති වෙලා ඒ වගේම භාවනාවේ සාර්ථක ප්‍රතිඵල ගැනීමට මාට වාසනාව ශක්තිය උදා වේවා කියලා අදිෂ්ඨාන කරලා භාවනා කරන්න පටන් ගන්න එක ඉතාමත්ම සුදුසුයි. අඩුම වශයෙන් දවසකට එක්වරක්වත් භාවනා කරන විට මේ කල යුතුයි. දවස පුරාම භාවනා කරනවා නම් 7-8 පාරක් ඒ සෑම විටම කළ යුතුයි කියලා එයින් මා කිය අදහස් වන්නේ නැහැ. එමේසා මේ විදිහට සුදුසු ඉරියව්වක සුදුසු ස්ථානයක වාඩිලා සුදුසු ආස්වාද ප්‍රාස්වාසය තෝරා ගන්නට ඕන. ඒ සඳහා දීර්ඝ ආස්වාස තියෙනවා, දීර්ඝ ප්‍රාස්වාස තියෙනවා, කෙටි ආස්වාස තියෙනවා, කිසි ප්‍රාස්වාස තියෙනවා. ඉතාසියම් ආයාසයක් ඇතුව දීර්ඝ වශයෙන් හුස්ම ගන්නවා. දීර්ඝ වශයෙන් ගන්නවා කියනකොට පපුව පිරෙන්නම වගේ ගන්නවා කියන එක නෙවෙයි මේන් අදහස් කරන්නේ. ටිකක් දිගට ආස්වාස ගන්නවා. එහෙම ගන්නකොට කයට හෝ සිතට කිසිම වෙහසක් නොවන ආකාරයෙන් ඉතාසියම් ආයාසයක යොදවන්න. මේ දීර්ඝ වශයෙන් ආස්වාස කරන විට තමන්ගේ කයට කොහොමද දැනෙන්නේ, සිතට කොහොමද දැනෙන්නේ, කය සහැල්ලුද, කය බර නැද්ද, කයට නිකන් අපහසුතාවයක් දැනෙනවද, සිතට සුවයක් නැත්නම් සිතට අපහසුතාවයක් දැනෙනවද කියන එක තේරුම් ගන්නට ඕන. ඊට පස්සේ දීර්ඝ වශයෙන් ඉතාසියම් වශයෙන් ආයාසයකින් ආශාසයක් ඇතුව ප්‍රාශ්වාස කරනවා. මේ ප්‍රාශ්වාස කරනකොට කොහොමද කයට සාසිත දැනෙන්නේ කියලා තමන් අවබෝධ කරගන්නවා. ඊට පස්සේ කායික සාසිත දැනෙන තත්ත්ව දෙක කෙටි වශයෙන් ආශ්වාස කරමින් ප්‍රාශ්වාස කරමින් ටිකක් කරන ආයාසයකින් කෙටි වශයෙන් ආශ්වාස කරනවා. ඒක දැනෙන්නේ කොහොමද? කායට සිතට. කෙටි වශයෙන් ප්‍රාශ්වාස කරනවා. ඒක දැනෙන්නේ කොහොමද? කායට සිතට. මෙතන ආශ්වාස කරනකොට තියෙන තත්ත්වයට වඩා ප්‍රාශ්වාස කරනකොට තියෙන තත්ත්වය ශාන්තද, ඒක සහනශීලීද, පහසුද කියන කරුණ තේරුම් ගන්නට පුළුවන්. ඒ වගේම දීර්ඝ වශයෙන් අරගෙන කෙටි වශයෙන් ප්‍රාශ්වාස කරන එකද නැත්නම් කෙටි වශයෙන් ආශ්වාස කරමින් දීර්ඝ වශයෙන් ප්‍රාශ්වාස කරන එකද ආදී වශයෙන් මේකේ සංකලනයන් තිබෙනවා.
මේ විදිහට සංකලනයන් යුතුව ටික වේලාවක් විනාඩි කිහිපයක් පමණ ඒ සඳහා යෙදුවාට පසුව තමන්ටම තෝරා ගන්නට පුළුවන් ඒ භාවනා කරන අවස්ථාවේ තමාට පහසු භාවනා අරමුණ වන්නේ කුමක්ද කියලා. ඒ කියන්නේ භාවනා අරමුණ කියන්නේ ආස්වාස ප්‍රස්වාස මේ කරන විට සුදුසු ස්ථානයක් සහ සුදුසු ඉරියව්වක් තෝරාගෙන පූර්ව කුටි කරලා ඊට පස්සේ සීයෙන් යුතුවම ආස්වාස ගන්නට ඕනේ, සීයෙන් යුතුවම ප්‍රාස්වාස ගන්නට ඕනේ. සතෝ අස්සසති සතෝ පස්සසති. මේක කරන්නේ කොහොමද? ආස්වාස දේශ බලාගෙන සුදුසු ආස්වාස ප්‍රාස්වාස ක්‍රමයේ තෝරාගෙන තියෙන්නේ. ඒ ක්‍රමයේ අනුගමනයෙන් ටික වේලාවක් කරලා පසුව ස්වාභාවික වශයෙන් ආස්වාස ප්‍රාස්වාස සිදුවෙන්නට හරිනවා. ආස්වාස කරන්නට ආස්වාස කියලා සිහිපත් කරනවා, ප්‍රාස්වාස කරනකොට ප්‍රාස්වාස කියලා සිහිපත් කරනවා. මේම කරගෙන යන විට සිත පිට යන්නේ නැතුව විනාඩි 15ක් 20ක්වත් ඒ විදිහටම සිත පවත්වාගෙන යෑමේ හැකියාව ලැබුණොත් අන්න ඒ අවස්ථාවේදී ආස්වාස ප්‍රාස්වාස කියන වචනේ සිහිපත් කිරීමට අවශ්‍ය නැහැ. නිකම්ම සිතින් බලන්නේ සිනවා ආස්වාස දේශ ප්‍රාස්වාස දේශ. මෙන්න මේ බලන්නේ සිටකොට Tamanට තේරෙනවා ආස්වාස වදින තැන ප්‍රාස්වාස වදින තැන. ඒක කොනාසී මැද හරි නාස්කෝරේ මැද හරි නැත්නම් නාස්කෝරේ අග හරි තොල්පටවල් අග හරි මේ කවර තැනකදී හෝ ආස්වාස් ප්‍රාස්වාස වදින තැන තේරුම් ගන්නට පුළුවන්. ඒක ටිකක් තරමක් ප්‍රශ්නෙට වාගේ තේරෙනවා. තමසිත පීඩාගෙන යනවා මේ වදින තැන පසු කරගෙන ආස්වාසෝ ප්‍රාස්වාස ගමන් කරනවා. මෙන්න මේ විදිහට කටයුතු කරන විට ආස්වාස් ප්‍රාස්වාස සියුම් වෙවි සමහර නොතේරී යන තත්ත්වයටම සැහැල් වී යන්නට පුළුවන්. මෙන්න මේ අවස්ථාවේදී කරන්න තියෙන්නේ ආස්වාස් ප්‍රාස්වාස ගමන්ට තේරෙන්නේ නැත්නම් ඒ වදින තැන කලින් තමයි දැකලා තියෙනවා එතනම සිත තියාගෙන බලාගෙන සිටිනවා. එතකොට නැවතත් ආස්වාස පේන්නට පටන් ගන්නවා, ප්‍රාස්වාස පේන්නට පටන් ගන්නවා. එවිට නැවතත් ආස්වාස ප්‍රාස්වාසයේම සිට පිහිටවාගෙන යනවා. නැවතත් සමහර විට ආස්වාස ප්‍රාස්වාසයට සිරී යන්නට පුළුවන්. මේදී නැවතත් කළ යුතු වන්නේ සිත ආස්වාස ප්‍රාස්වාස වදින තැනම සිට තබාගෙන කටයුතු කිරීමයි. නැවතත් ආස්වාස ප්‍රාස්වාස කරන විට ඉදිවෙන විට ඒ අරමුණේ සිට පවත්වාගෙන යන්නට පුළුවන්. මේ කිසිම පරිබෝධයකින් තොරව භාවනා කරන කෙනෙකුට අනුගමනය කළ හැකි ආකාරයක්. නමුත් ආස්වාස් ප්‍රාස්වාසෝ කවරමුණක් ගෙන හෝ භාවනා කරන විට බොහෝ දෙනෙකුට අත්දැකෙන්න ලැබෙන පළවෙනි පරිබෝධය තමයි සිත පිට යන්නට පටන් ගන්න එක. නොඑක ආකාර අරමුණු කරා සිත දිවෙනවා. තමයිට තමා දන්නේ නැහැ කොතෙක් වෙලා සිත දිව ගියාද කියලා. පස්ව තමයි තේරෙන්නේ මෙච්චෙක් වේලා ගියේ වේලාව තේරෙන්නේ නැහැ තමන්ගේ සිත පිට ගියයි කියලා. ඒදී සිත පිට යන විට මේ බව දකින්නට පුළුවන් නම් සිත පිට ගියා කියලා නැවත ආනාපානයේතම සතිය මේවමින් ඒකම අරමුණට ගනිමින් භාවනා කරන්නට පුළුවන්. මේ සිත පිට යන එක වළක්වා ගන්නට පුළුවන් ක්‍රම බොහෝ දෙනෙක් තමාටම සුදුසු ක්‍රම වශයෙන් ඒ වාසයා ගන්නවා. අපෙන් උපදේශ ගත්තෙත් කෙනෙක් මහත්මයෙක් කීවා ආස්වාද ප්‍රාස්වාද භාවන අරමුණ අරගෙන භාවනා කරනවා. සිත පිට යනවා. සිත පිට යනකොට යා එක් චිත්තට අවවාද කර ගන්නවා. ඒක නෙවෙයි මේක කියලා. ඒක කියන්නේ සිත පිට යන එක, මේක කියන්නේ ආස්වාද ප්‍රාස්වාද අරමුණ. මේ විදිහට කටයුතු කරන විට ඔහුට පහසෙන් සිත එකඟ කර ගන්නට පුළුවන් මුණා වැඩි කල් යන්නට පස්සේ. තවත් එක්කෙනෙක් අපිට ප්‍රකාශ කළා ආස්වාද ප්‍රාස්වාද අරමුණු කරමින් දැන් භාවනා කරනම සිත පිට යනවා. එතකොටම බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි කියලා සිහිපත් කරනවායි කියලා. එතකොට සිත පිට යන එක වලකිනවා. ආස්වාද ප්‍රාස්වාදයෙන් සිත පිටවා ගන්නට පුළුවන්කම ලැබෙනවා. මේ විදිහට Tamanටම සුදුසු ක්‍රමයක්වත් සිත පිට යන එක වළක්වා ගැනීම සඳහා අනුගමනය කරන්නට පුළුවන්. නමුත් ওই විසුද්ධි මාර්ගය වැනි පොත්පත්වල සම්ප්‍රදායික අදහස් වල දැක්වෙනවා වෙනත් ආකාර. ඒ කියන්නේ ආස්වාස් ප්‍රාස්වාස දෙස බලාගෙන ගණන් කරන්නට පුළුවන්. ඒ ගණන් කළ යුතු ආකාරයත් පොත්වලම දක්වා තිබෙනවා. එකේ සිට 10 දක්වා ගණන් කරනවා. ආස්වාසේ නිමනතෙක් දැන් හිතමු ආස්වාසේ අපි ආස්වාස කරනවා. එතකොට 1 2 3 4 5 6 7 ආදී වශයෙන් 10ට නොවැඩි වෙන තෙක් ආස්වාසේ නිමනතෙක් ගණන් කරනවා. ඒ වගේම 5ට අඩු වෙන්නටත් හොඳ නැති බවත් පොත්වල දක්වා තිබෙන කරුණ. මේ විදිහට ප්‍රාස්වාස කරනකොටත් 1 2 3 4 5 6 ආදී වශයෙන් ගණන් කර භාවනා කරන්නට පුළුවන්. ඒ ගණීමත් සිත එකක ගැනීම සඳහා සිත පිට යන එක වළක්වා ගැනීම සඳහා උපයෝගී කර ගන්නට පුළුවන් ක්‍රමයක්.
මේ පිළිබඳව මා නම් ඒව ගැන කරලා නැති නිසා අත්දැකීමක් නැහැ. නමුත් එහෙම කරන්නට පුළුවන්. ඊළඟට ඔය තායිලන්ත වැනි භාවනා මධ්‍යස්ථාන වල කරන බුද්ධෝ ධම්මෝ සංඝෝ කියන වචනේ සිහිපත් කළා. ඊට පස්සේ බුද්ධෝ කියන වචනේ ආස්වාස් ප්‍රස්වාසයේ සම්බන්ධ කරලා සිහිපත් කිරීම. මේ ක්‍රමයේදී මේ වචන තුනම සිහිපත් කර සිටිනවට වඩා සුදුසු වන්නේ බුද්ධෝ කිය නැවත සිහිපත් කරනවා භාවනාව පටන් ගන්නා තෙක්ම. ඒ කියන්නේ ආස්වාස ප්‍රාශ්වාස අරමුණු කරමින් භාවනාව පටන් ගන්නා තෙක්ම බුද්ධෝ කියන වචනේ විනාඩි 5-10ක් පමණ සිහිපත් කරනවා. ඊට පස්සේ ආස්වාස කරන විට බුද්ධ කියලා ආස්වාසෙ නිම වෙන තෙක්ම සිහිපත් කරනවා. ප්‍රාශ්වාස කරන විට ප්‍රාශ්වාසය නිම වෙන තෙක්ම දෝ කියලා සිහිපත් කරනවා. බුද්ධෝ කියන වචනේ කොටස් දෙකකට බෙදලා ඒ විදිහට කටයුතු කළ යුතු වන්නේ. මේ විදිහට කටයුතු කිරීම තුළින් සිත පිට යන එක වළක්වා ගන්නට කෙනෙකුට පුළුවන්. ඉතාම ප්‍රායෝගික වශයෙන් තවත් සුදුසුකමක් තියෙනවා. ආස්වාද කරන විට මම සිත පිටවන්නේ එකම හුස්ම රැල්ලක විතරයි කියලා සිතට අවවාද කරගන්නවා. ප්‍රාශ්වාස කරනකොට දීපත් කරනවා මම සිහිය පිටවා ගන්නේ සතිය පිටවා ගන්නේ සිත එකඟ කරගන්නේ එකම හුස්ම රැල්ලක පමණයි කියලා. මේක අපිට කියනකොට සුළු වේලාවක් යනවා. නමුත් සිතන විට ඕකට හිතාන සුළු වේලාවක් යන්නේ තාම සුළු වේලාවක් පමණයි. එකම ආස්වාස රැල්ලක පමණයි මම සිහිය පිටවන්නේ යන්නේ. ගොඩාක් දේවල් කෙරෙහි නෙවෙයි. එතකොට ඒ ආස්වාස දේශම ආස්වාස කියලා බලන්න සිටිනවා. ඒ වගේම එකම ප්‍රස්වාස වලකයි මම සිත පිටවන්නේ කියලා කී කරනවා. ඒකකොට ප්‍රස්වාස දේශම බලන්න සිටිනවා. එහෙම සිහිපත් කරලා මේ විදිහට කවර ක්‍රමයක් හෝ කෙනෙකුට අනුගමනය කරන්නට පුළුවන්. එසේ අනුගමනය කරාට පසුව සිත පිට යන්නේ නැතුව ආස්වාස් ප්‍රස්වාස අරමුණේම අදුම ගානේ විනාඩි 15ක්වත් 20ක්වත් පවත්වාගෙන යන්නට පුළුවන්කම ලැබුණාට පසුව පමණක් ගණන් කිරීම අත්හරින්නට පුළුවන්. බුද්ධෝ කියන වචනේ යොදා ගැනීම අත්හරින්නට පුළුවන්. නැත්නම් තමා සිත පිට යන එක වළක්වා ගන්නට අනුගමනය ක්‍රමය අත්හරින්නට පුළුවන්. ආස්වාස් ප්‍රස්වාස දේශම සීයෙන් යුතුව බලාන සිටීමයි එහිදී කළ යුතු වන්නේ. මෙන්න මෙහෙම සීයෙන් යුතුව ආස්වාස් ප්‍රස්වාස දේශ බලාන විට වදින තැන තේරෙනවා. ආස්වාස් ප්‍රස්වාස වදින තැන මෙතනම සිත තබාගෙන සිටින විට Tamanta තේරෙන්න පටන් ගන්නවා. මේ ඇතුල්වන්නේ දීර්ඝාශයක් මේ පිටවන්නේ දීර්ඝ ප්‍රස්වාසයක්. මේ ඇතුල්වන්නේ කෙටි ආස්වාසයක් මේකේ පිටවන්නේ කෙටි ප්‍රස්වාසයක් කියලා. බුදුරජාණන් වහන්සේ දක්වා තිබෙනවා. දීගං වාස්සන්තෝ දීගං අස්වාමීති පජානාතේ දීගං වාපස්සන්තෝ දීගං පස්වාමීති පජානාතේ රසං වාස්සන්තෝ රසං අස්වාමීති පජානාතේ රසං වාපස්සන්තෝ රසං පස්වාමීති පජානාති කියලා කායानुපස්සනාවේ තියෙන කොටසක්. එතකොට මේ දීර්ඝ වශයෙන් ආස්වාස් ප්‍රස්වාස හෝ කෙටි වශයෙන් ආස්වාස් ප්‍රස්වාස වෙන ආකාරය ගැන අපි හිතන්නේ සිතට අවබෝධ වෙන දැන් මේ තුලන්නේ දීර්ඝ ආස්වාසය නැත්නම් කෙටි ආස්වාසයක් මේ පිටවන්නේ දීර්ඝෝ කෙටි ප්‍රස්වාසයක් කියලා. මේක එක විදියටම සිදුවන්නේ විටින් විට මාරුවෙන් මාරුවට වෙනස් වන්නට පුළුවන් තමාගේ සතියේ ඒ වගේම සිතේ පැවැත්ම මත. මෙන්න මේ විදිහට සිහිය පිටවාගෙන ආස්වාස් ප්‍රස්වාස අරමුණේම සිත පවත්වාගෙන යමින් භාවනා කරන විට ආස්වාස් ප්‍රස්වාස සංසිඳී ගොස් නොපෙනී යනවා. කලින් කී වාසයේ නොපෙනී ගියාට පසුව වදිනතරම සිත තබාගෙන සිටිනවා. නැවතත් ආස්වාස් ප්‍රස්වාස පේනවා. නැවතත් වදිනතරම මේ ආස්වාස් ප්‍රස්වාස සංසිඳනවා. මේ විදිහට කීප ආකාරයකින්ම කටයුතු කළාට පසුව සමහර අයට පමණක් නිමිති පේන්නට පටන් ගන්නවා. හැම දිනාටම නෙවෙයි. හැම දිනාටම නිමිති පේන්නටම අවශ්‍ය කමක් නැහැ. ආනාපාන සති භාවනාව දිනු කරන්නට හැම දිනාටම නිමිති පේන්නේ නැහැ. ඒ නිමිති ගැනත් ඒවෙන් එහාට කටයුතු කිරීම ගැන අපි ඊළඟ දේශනාවලදී ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ. අද මේ ප්‍රකාශ කළේ සතෝ අස්සසති සතෝ පස්සති කියන කරුණ ප්‍රගුණ කරන ආකාරය සහ ඒ සඳහා ආනාපාන සති භාවනා කිරීම සඳහා දැනගත යුතු මූලික කරුණු දෙකක්. එතකොට මේ අය දැන් පූර්ව කොට සිදු කරලා භාවනා කරන්නට ඕන. අද මා පූර්ව කොට සිදු කරනවා මේ අය ඒ විදිහට සිහිය පවත්වාගෙන යන්න. නමුත් හැමදාම මෙහෙම කරන එක නෙවෙයි අවශ්‍ය වන්නේ තමා විසින්ම තමා පූර්ව කොට කරන්නට පුරුදු වන්නට ඕන. නිවෙස්වලට ගියාම භාවනා කරනකොට පූර්ව කොට කරවන්නට කෙනෙක් නැහැ. එනිසා ඒක පුරුදු කරන්නට ඕන කලින් කියපු ආකාරයෙන්. දැන් කවුරුත් පහසෙන් වාඩි වෙන්න පූර්ව කොට සිදු කරලා භාවනා කිරීම සඳහා
දැන් පහසෙන් වාඩි වුණාට පසු දැන් මේ අවස්ථාවේදී සීල් සමාදන් වන්නට අවශ්‍ය නැහැ. කලින් සීල් සමාදන් වෙලා තියෙන නිසා තෙරුවන් ආදීන් කමා කරගත යුතු වෙනවා. ඒ සඳහා මෙසේ සිහිපත් කරන්න. මාගේ කය සිත වචන යන තුන්දොරින් මා දැනුවත් හෝ නොදැනුවත් හෝ සියලුම සම්මා සම්බුදුරජාණන් වහන්සේලාට සිදුවෝ පමා වැරදි වලට මම සමාව අයදිමි මට සමාවන සීක්වා අතීතේ පහළෝ සියලුම පසේ බුදුරජාණන් වහන්සේලාට මාගේ කය සිත වචනේ යන තුන්දරින් මා දැනුවත් හෝ නොදැනුවත් යම් පමා වරදක් සිදුවුනි නම් ඒ සියලුම වැරදි වලට පසේ බුදුරජාණන් වහන්සේලාගෙන්ද මම සමාව අයදිමි මට සමාවෙන සීක්වා ශ්‍රී සද්ධර්ම රත්නයේට මා දැනුවත් හෝ නොදැනුවත් මේ දක්වා යන්තා පමාවැරදි සිදු වී යන්නම් ඒ සියලුම පමාවැරදි වලටද ශ්‍රී සද්ධර්ම රත්නයෙන් මම සමාව අයදිමි මට සමාවන සීක්වා අතීත සංසාරේ පටන් අද දක්වා අත්තාරි පුද්ගල සංඝ රත්නයටද මා දැනුවත් හෝ නොදැනුවත් යම් වරදක් සිදුවෙනි නම් ඒ සියලුම වැරදි වලටද මම සමාව අයදිමි මට සමාවන සීක්වා සේම සියලුම මාර්ගඵලලාභීන්ටද මා දැනුවත් හෝ නොදැනුවත් හෝ සිදුවූ සියලු පමා වැරදි වලටද මම සමාව අයදිමි නියතමානී ලෙසම සමාව අයදිමි මට සමාවන සීක්වා යාලාභී කවරකුට හෝ මාගේ අම්මරද මාගේ කය සිත වචනේ යන තුන්දොරින් යම් පමා වැරදි සිදුවුනි නම් ඒ සියලුම වැරදි වලටද මම සමාව අයදිමි මට සමාවන සීක්වා දැන් බුදුගුණ භාවනා සිහිපත් කරන්න බුදුගුණ නම අප කියනවා ඒ අනුව සිහිය පවත්වාගෙන යන්න කියන්නට අවශ්‍ය නැහැ සිතින්ම සිහිපත් කරන්න සෝ භගවාමිති අරහං ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ අරහත් නම් වනසේක සෝ භගවාමිති සම්මා සම්බුද්ධෝ ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ සම්මා සම්බුද්ධ නම් වනසේක සෝ භගවාමිති සිඤ්ඤාචරණ සම්පන්නෝ ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස ඔබ වහන්සේ විඤ්ඤාචරණ සම්පන්න නම් වනසේක සෝ භගවාමිති සුගතෝ ස්වාමීනි භාග්‍ය
ගෙවතුන් වහන්සේ ඔබ වහන්සේ සුගත නම් වනසේක. සෝ භගවාන් ඉතිති ලෝකවිදු සාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ ලෝකවිදු නම් වනසේක. සෝ භගවාන් ඉතිති අනුත්තරෝ පුරිස ධම්මසාරතේ ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ අනුත්තර පුරිස ධම්මසාරතේ නම් වනසේක. සෝ භගවාන් ඉතිපි සත්තා දීව මනුස්සානං ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ සත්තා දීව මනුස්සානං වනසේක. භගවාන් ඉතිපි බුද්ධෝ සාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ බුද්ධ නම් වනසේක. සෝ භගවාන් ඉතිපි භගවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ භගවාන් වහන්සේක. මේ ආදී අනන්ත ගුණයන්ගෙන් සමන්නාගතෝ සම්මා සම්බුද්ධ රත්නයට මම නමස්කාර කරමි නමස්කාර කරමි නමස්කාර කරමි. මාගේ නමස්කාරය වේවා. මාගේ මේ ජීවිතයද සම්මා සම්බුද්ධ රත්නයට පූජා කරමි පූජා කරමි පූජා කරමි පූජා වේවා. මලක් පාන පූජා කරන්නාසේ තමාගේ ජීවිතය සම්මා සම්බුද්ධ රත්නයට පූජා කරන්න. මේ ජීවිත පූජාමය කුසලානිසංස බලයෙන් මාගේ භාවනාවට පලිබෝධ කර දන්න. දුරු වේවා මේ භාවනාවෙන් සාර්ථක ප්‍රතිඵල ඉක්මනටම ලබා ගැනීමට මට හැකිවේවා. දැන් මෛත්‍රී භාවනාව අද මුළු දවස පුරාම කිසිම කෙනෙකුට තමාගේ හතුරකට පවා තරහ සිතක් ඇති කරගන්නේ සියලුම සත්‍යන්ට මම සමාව දෙනවා සමාව දෙනවා සමාව දෙනවා. මගේ මට යම් කිසි සත්‍යයක් වරදක් කළා නම් ඒ සියලුම හැරදි වලට මම සමාව දෙනවා කියලා සමාව දෙන්න. දැන් මෙසේ සිහිපත් කරන්න. මම තරහ නොවෙමි සුවපත් වෙමි. මම තරහ නොවෙමි සුවපත් වෙමි. මම තරහ නොවෙමි සුවපත් වෙමි. මාසේ මාගේ හිත
වත් සියලු සත්වයෝද තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා මාසේම මාගේ මැදහත් සියලු සත්වයෝද තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා මාසේම මාගේ වෛරී සියලු සත්වයෝද තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා තරහ නොවෙත්වා සුවපත් වෙත්වා සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සියලුම සත්වයෝ සුවපත් වෙත්වා සුවපත් වෙත්වා සුවපත් වෙත්වා දැන් අසුභ භාවනාව තමාගේ ශරීරය ඇතුළත තියෙන අපවිත්‍ර වූ වස්බ කොටස් ගැන සිහිපත් කරන්න දැන් අප කියනකොට අත්තේ ඉමස්මින් කායේ කේසා මෙම ශරීරේ කිස්නම් මසුභ කොටසක් නැත කෙසොඩ අවධානයම කරන්න එලෙසින් මානික් කොටස් වලට අත්තේ ඉමස්මින් කායේ ලෝමා මෙම ශරීරයේ ලොම්නම් වූ අසුභ කොටසක් නැත අත්තේ ඉමස්මින් කායේ නක්ඛා මෙම ශරීරයේ නියනම් වූ අසුභ කොටසක් නැත අත්තේ ඉමස්මින් කායේ දන්තා මෙම ශරීරයේ දත්නම් වූ අසුභ කොටසක් නැත අත්තේ ඉමස්මින් කායේ තච්චෝ මෙම ශරීරයේ සමනම් වූ කුණස කොටසක් නැත මෙම ශරීරයේ අසුචිනම් වූ කුණස කොටසක් නැත මෙම ශරීරයේ වමනය නම් වූ කුණප කොටසක් නැත මෙම ශරීරයේ මූත්‍රානම් වූ කුණප කොටසක් නැත මේ ආදී අනන්ත කුණපයන්ගෙන් සැදුනා වූ මෙම ශරීරය පිළිකුල්ය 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 මෙම
ශරීරයෙන් ගලන්නා වූ වැగిරෙන්නා වූ උතුරන්නා වූ අසෝචි මුන්ත්‍රා දහඩිය කෙලසෙන් සුටු ආදී අපවිත්‍ර කුසල් සෝදා පවිත්‍ර නුකොට දින කිහිපයක් තැබුවේ නම් මෙම ශරීරය අතිශයින්ම දුක්ඛද හමන පිළිකුල් දෙයක් බවට පත්වන්නේය. මෙම ශරීරය පිළිකුල්ය දැන් මරණානුස්සති භාවනාව තමාගේ මලමිනිය දැන් තමා ඉදිරියේ තියෙන ආකාරය දකින්න. අත් දෙක පපුව මත තබාගෙන ඇස් දෙක පියාගෙන මල පුණක් දැන් තමාගේ ඉදිරියෙන් තිබෙන ආකාරය සිතින් සිහිපත් කරන්න. අනිච්චවත සංඛාරා උම්පාදය ධම්මිනෝ uppajjatva nirunjante tesan uppsamosukho සියලුම සංස්කාරයෝ අනිත්‍යය සියලුම සංස්කාරයෝ ඉපදීම් සිදීම් ස්වභාව කොට ඇත්තාහ. මෙම සංස්කාරයන්ගේ සංසිඳීම නම් වූ නිවන සාන්තය නිවන ප්‍රණීතය. මෙම ජීවිතය අනියතයි මරණය නියතයි. මෙම ජීවිතය අනියතයි මරණය නියතයි. මෙම ජීවිතය අනියතයි මරණය නියතයි. උදේට තැවූ සූර්යයා බටහිර අන්තය කරා මෝතක් පාසා ගමන් කරන්නාසේ උපන්නා වූ මාගේ මේ ජීවිතයද සනයක් පාසාම මරණයට ලංවන්නේය. ජීවිතය අනියතයි මරණය නියතයි. ජීවිතය අනියතයි මරණය නියතයි. ජීවිතය අනියතයි මරණය නියතයි. මගේ මේ ජීවිතය කවදා හෝ කොතැනකදී හෝ කවර ආකාරයකින් හෝ මරණයට පත්විය හැක. අද තිබෙන මෙම ජීවිතය පිට වෙන විට මරණයට පත්වීමට ඉඩ ඇත. දැන් තිබෙන මෙම ශරීරයද තව පැයකින් පැය භාගයකින් විනාඩි 15කින් වද මරණයට පත්විය හැක. දැන් ජීවත් වෙන මෙම ශරීරය තව විනාඩියකින් තව මොහොතකින් වද මරණයට පත්විය හැක. මෙම ශරීරය එදාට බිම පතිත වන්නේය. ජීවිතය
අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි මාගේ හිතවන් දෙමාපිය සහෝදර සහෝදරියන් නෑදෑ හිත මිත්‍රයන් ආදී සියලු දෙනා මෙම ශරීරය මරණයට පන්වූ විට පොළොවේ දමාවලන්නේ එවිට මෙම ශරීරය කුණු වී ඕජස් ගලා පණු ගසමින් දිර දිරා ගොස් පොළොවටම පස්වන්නේය නැත්නම් මෙම ශරීරය මරණයට පත්වූ විට මාගේ නෑදෑ හිත මිත්‍රාදීන් ඉන්නට දමා පුරුෂුසා අලුකල දමන්නේය මෙවැනි තත්ත්වයට පන්දන මෙම ජීවිතයේ කවරනම් අරයක්ද කවරනම් අගයක්ද කවරනම් සාරයක්ද මරණයට පන්දන අවස්ථාවේදී මා ඇලුම් කළත් ඇලුම් නොකළත් සියලුම දිනා මා සතු සියලුම දේවලුන් මාගේ ජීවිතයන් අතහැර දමා යන්නට සිදුවන්නේමය ඒ සඳහා මට වෙනත් විකල්පයක් නැත එම නිසා මෙම භාවනා කරන කාලය තුලදී සියලුම දේවල් සිතින් මම අතහැර දමා භාවනා කරමි සියලුම දෙනා සියලුම දේවල් අතහරිමි දැන් කවුරුත් භාවනාවේ නිරත වන්න සෑම දිනාටම නිවන් සුවපත් වේවා